Hi guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් කරන්නේ මගේ hair care playlist එකේ පළවෙනි වීඩියෝ එක hair cream එකක් ගැන. ඒ වගේම මේක hair mask එකක් විදිහටත් conditioner එකක් විදිහටත් ඔයාලට use කරන්න පුළුවන්. තාමත් මගේ channel එක ඔයාලා subscribe කරන්නද subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඔයාලට වීඩියෝ එකක් දැම්මක මම notification එක එන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ප්‍රශ්නයක් තමයි නෑවට පස්සේ මොන වගේ කොණ්ඩේ හේතුවත් කොණ්ඩේ ගොඩක් ෆ්‍රිසි වෙනවා ඒ වගේ ගොඩක් වේලෙනවා ඇත්තටම පෞද්ගලික මටත් ඒක තිබ්බ දෙයක් ඒ වුණාට දැන් නම් එහෙම එකක් නෑ මේ තියන්නේ මම කිව්ව hair mask එක use කරලා ඉවර වෙලා වේලුණාට පස්සේ තියෙන විදිහ මම කිසිම leave-in and condition එකක්වත් use කරලා නැහැ oil එකක්වත් මේකට use කරලා නැහැ ඇත්තටම කියවොත් එහෙම ඔයාලා කොණ්ඩේ ගැන හිතද්දී ගොඩක් කොණ්ඩේ දිග කට්ටිය ඉන්න මම දැකලා තියෙනවා යටට කොණ්ඩේ ගොඩක් යටට යද්දී කොණ්ඩේ චුට්ටක් වෙනවා ඒ කියන්නේ උඩදී හොඳ වොලියුම් එකක් තිබ්බට යටට යද්දී ඒ වොලියුම් එක නැති වෙනවා ඒ වුණාට ෂෝට් හෙයර් එකක් තියෙන කට්ටිය සමහර ඉන්නවා දැන් මගේ ගාන තිබ්බත් එයාලගේ මේ හරිය වොලියුම් එක හොඳට තියෙනවා ඒවල මේ හරියට එද්දී නැහැ නමුත් මගේ කොණ්ඩේ එහෙම නැහැ මගේ කොණ්ඩේ මම මාස දෙකකට වගේ සරත් ට්‍රිම් කරනවා ඒක අනිවාර්යයෙන්ම මම කරන දෙයක් ඒ වගේම තමයි මම කැමති ෂෝට් හෙයර් එකකට මගේ ගොඩක් කොණ්ඩේ දිගට තිබ්බා ඊට පස්සේ මට හිතුණා මම ඒක අපලා දැම්ම මෙතනටම ඊට පස්සේ දැන් ඒත් මගේ කොණ්ඩේ ගොඩක් ඉක්මනින් දික් වෙන කොණ්ඩයක් මේ මාසකට ඉඳන් කලින් තමයි මම කැපුවේ නැහැ දැන් මගේ මේ හැරෙට දික් කරලා තියෙනවා ඇත්තෙන් කිව්වොත් එහෙම මම කොණ්ඩේ දෙපාර රිබොන්ඩින් කරලා තියෙනවා ඒ වගේම කලර් එකක් ගිහින් තියෙනවා ඔයාලට පේනවත් දන්නේ නැහැ ඒක අවුවට කරේ පේන්නේ බ්ලීච් කරේ නැහැ මොකද මම බ්ලීච් කරන්න කැමති වුණේ නැහැ දැන් තාම මම ටීනේජ් කෙනෙක් නිසා මම කොණ්ඩේ ඉක්මනින්ම වේරෙන තත්ත්වයටපත් වෙනවා ඒක නිසා මම බ්ලීච් කරන එකට වැඩි කැමති නැහැ පස්සේ කාලෙක බලමු ඉතින් ඇත්තටම කිව්වොත් මම කොණ්ඩේ අටේ චුට්ටක්වත් පැලලා නැහැ ඔයාලට පේනවත් දන්නේ නැහැ පැලලා නැහැ පොඩ්ඩක්වත් මොකද මම හරියටම දේවල් මම කොණ්ඩේට කරනවා ඒ වගේම මම යූස් කරන ෂැම්පු ගැන කන්ඩිෂනර් ගැන මම ගොඩක් සැලකිලිමත් වෙනවා මම ගොඩක් ෂැම්පු වර්ග කන්ඩිෂනර් වගේ යූස් කරා ඒ වුණාට මම හිතුව තරම් රිසල්ට් එකක් ගොඩක් ඒ වගේ හම්බුන්නේ නැහැ හැබැයි සමහර ඒවා ගොඩක් හොඳයි අපි දැන් බලමු ඔයාලා සාමාන්‍ය ෂැම්පු කරද්දී කරන්න ඕනේ හරි විදිහ ඒ කියන්නේ මේ විදිහට කරොත් ඔයාලට කොණ්ඩේ ගොඩක් ආරක්ෂා කරගන්න පුළුවන් නම්බර් 1 ඔයාලගේ කොණ්ඩේ ෂැම්පු කරද්දී අනිවාර්යයෙන්ම වතුරත් එක්ක මික්ස් කරලා ෂැම්පු එක යූස් කරන්න මේ ගොඩක් අය කරන දෙයක් අනික ස්කැල්ප් එක විතරක් ඒ කියන්නේ ඔයාගේ කොණ්ඩේ නෙවෙයි ස්කැල්ප් එක විතරක් හොඳට ඇඟිලි වලින් වොෂ් කරන්න දැන් තියෙන පොඩි බ්‍රෂ් එකක් ඕනනම් ඒක යූස් කරන්න පුළුවන් ඒ වගේම ඔයාලා කන්ඩිෂනර් යූස් කරද්දී කවදාවත්ම ස්කැල්ප් එක ගෑවෙන්න දෙන්න එපා ඒක ස්කැල්ප් එක ගෑවෙන්න බෑ ඔයාලා කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වගේ කරන පල්ලෙහා ටික ඔයාලට පුළුවන් කොණ්ඩේ ඩිංගක් දාලා ඒ පල්ලෙහා ටික විතරක් හොඳට කන්ඩිෂන් කරන්න ඒ වගේම මම නම් කන්ඩිෂන් කළා පොඩි ක්ලිප් එකක් උඩට කරලා ගහනවා මොකද මම කැමති නැහැ මගේ බෙල්ලේ කන්ඩිෂනර් ගෑවෙනවට ඇක්නේන ප්‍රධාන හේතුව තමයි කන්ඩිෂන් බෙල්ලේ වගේ ගෑවෙද්දී ඒක නිසා මම උඩට කරලා හැයර් ක්ලිප් එකක් ගන්නවා ඒ වගේම කන්ඩිෂනර් එකක් යූස් කරලා ඉවරලා අඩුම විනාඩි 8ක් 9ක් 10ක්වත් ඉන්න ඕනේ විනාඩි 3ෙන් 4ෙන් වොෂ් කරන්න එපා වොෂ් කරද්දිත් අපි කන්ඩිෂනර් බින්දුවක්වත් නැති වෙන්න තමයි හැයර් එක වොෂ් කරන්නත් ඕනේ ඒ වගේම ඔයාලා යූස් කරන ෂැම්පු ගැන සැලකිලිමත් වෙන්න ඕන කන්ඩිෂනර් ගැන සැලකිලිමත් වෙන්න ගොඩක් නිෂ්පාදනවල කොණ්ඩ හිතකර දේවල් ඉන්ක්ලූඩ් කරලා හදන්නේ ගොඩක් ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් තියෙනවා ඒත් එහෙම තමයි ඔයාලා හොඳ බ්‍රෑන්ඩ් එකකින් කන්ඩිෂන් එකක් ෂැම්පු එකක් යූස් කරන්න ඒ වරට මම දැන් මම අන්තිමට යූස් කරේ ක්‍රෙසිමි බ්‍රෑන්ඩ් එකේ නේ මෙන්න මේ කෙරටින් එකයි කෙරටින් ස්මූති එකයි කන්ඩිෂන් එකයි ඒක දෙකම ඒ වුණාට මම හිතුවා මගේ කොණ්ඩෙට ආය බේබි ෂැම්පු යූස් කරන්න කියලා මොකද බේබි ෂැම්පු තමයි මම හිතන කන්නේ සර අඩුම ෂැම්පු එක ඔයාලා යූස් කරන හොඳම ෂැම්පු වල හොඳටම රිසල්ට් දුන්නා කියලා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම මේ දවස්වල ඒක ගැන පොඩ්ඩක් හොයනවා කන්ඩිෂන් එක අතින් නම් මම දැනට යූස් කර තියෙන කන්ඩිෂන් එක බලුවහම සාමාන්‍ය බෙලෝස් එක නම් මට ඇත්තටම ඉස්සරහට තිබෙන්නේ නැහැ ඒ වගේම මම මිරකල් කියන ඒ කියන්නේ බ්‍රිටිෂ් කොස්මෙටික් එකේ නේන ඒ කන්ඩිෂන් එක යූස් කරා ඒක ගොඩක් හොඳයි ඒ වගේම ක්‍රිසමි එකේත් හොඳයි වියානා එකේ මම ට්‍රයි කරලා නැහැ මම ට්‍රයි කරන්න ඉන්නවා ලෝරියල් එකක් දැන් ඊළඟට ට්‍රයි කරන්න ඉන්නේ ඒක ඔයාලගේ ඔයාලා දන්න හොඳ බ්‍රෑන්ඩ්ස් තියෙනවා නම් ඔයාලට හොඳ රිසල්ට් එකක් තිබ්බවත් කියනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඒක මට වගේම තව කට්ටියකට ප්‍රයෝජනවත් වෙයි ඒ වගේම තමයි ඔයාලා කොණ්ඩේ සාමාන්‍යයෙන් වේරුණාට පස්සේ සෝරි වේරෙන්න කලින් අපි කොණ්ඩේ
සාමාන්‍ය පිහිනවනේ. දැන් ගොඩක් අය පුරුදු වෙන්නේ මෙහෙම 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 පිහිරගෙන යනවා. ඒ විදිහට පිහිදන්න පුරුදු වෙන්න එපා. මේ මම පිහිදන විදිහටම පිහිදන්න. ඔයාලකට කොටන් ටවල් එකක් හරි නැත්නම් කොටන් ටී-ෂර්ට් එකක් පරණ ඒ වගේ දෙයක් යූස් කරන්න. ටවල් සමහර කට්ටිය නම් මෙහෙම හොඳටම රබ් කරන එකෙන් වෙන්නේ කොණ්ඩේ ඩැමේජ්. අවශ්‍යම අවස්ථාවකදී අරෙන්න මම ඩ්‍රයර් කරන්නේ නැහැ. මොකද මම කැමති නැහැ හීට් එකක් දෙන මගේ කොණ්ඩෙට. මම ඒත් මම යූස් කරන්නේ හැතමයි මගේ බ්ලෝ ඩ්‍රයර් එක. සාමාන්‍ය කොහරි ගමනක් යන්න යද්දී පොඩ්ඩක් අර ෆ්‍රිසි ගතිය නැති කරගන්න බ්ලෝ ඩ්‍රයර් කරගෙන යනවා. මේක මම ගත්තේ මට හම්බිච්ච එකක් අපච්චි ගිෆ්ට් එකක් වෙනත් එකක් යාරට ඉඳලා එද්දී ඒ දවස්වල 9000 ගණක් වුණේ. දැන් නම් 14500 කියන මේක ෆුල් බොක්ස් එකක්ම තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ හැ ක්‍රීම් එක හදාගන්නේ කියලා. මේ දෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එක මම මේකේ කොකොනට් මිල්ක් එකයි කරෙලීස් එකයි එකට බ්ලෙන්ඩ් කරලා තියෙන්නේ. මේකට මම එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් 1 ටේබල් ස්පූන් ඇඩ් කරනවා. ඊට පස්සේ ඔයාලා මේක කැමති නම් ගන්න වර්ජින් කොකොනට් ඔයිල් 1 ටේබල් ස්පූන් ඇඩ් කරන්න. අඩුණත් කමක් නැහැ. මොකද කොකොනට් මිල්ක් එකෙත් මේකම ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඊළඟට කැස්ට් ඔයිල් 1 ටේබල් ස්පූන් ඇඩ් කරන්න. ඊළඟට ඇලෝජෙල් වලින් ටේබල් ස්පූන්ස් දෙකක් ඇඩ් කරන්න. ඊළඟට තියෙන විටමින් ඊ කැප්සල් එකෙන් දෙකක් හරි එකක් හරි ඇඩ් කරන්න. ඔයාලා කැමවාගේ කොණ්ඩේ ප්‍රමාණය අනුව ඒක ඇඩ් කරන්න. හොඳට මේක ඊට පස්සේ මික්ස් කරන්න. ඊළඟට මේකට කෝන් ෆ්ලවර් ටේබල් ස්පූන් එකක් ඇඩ් කරන්න. ඊට අඩුණත් කමක් නැහැ. ඊට පස්සේ ඒක හොඳට මික්ස් කරලා මේක අපි ලිපේ තියාගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරන්න. මේ විදිහට රත් වෙලා මේ මික්ස් එක ආවට පස්සේ ඔයාලට අයින් කරගන්න පුළුවන්. ඒක නිවුණාට පස්සේ මයිනීස් ටිකක් ඇඩ් කරලා හොඳට ඒක මික්ස් කරන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත හෙයා ක්‍රීම් එක. තව දෙයක් ඔයාලට කියන්න ඕනේ, ඔයිල්ස් ඇඩ් කරද්දී ටිකක් අඩුවෙන් ඇඩ් කරන්න. සමහර වෙලාවට අඩුවෙන් කියන මම මේ දාලා තියෙන දේවල් ගානින් ඇඩ් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒට අඩුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඇත්තටම කිව්වොත් එහෙම මේක ටිකක් අර ඔයිල් ගතිය වැඩි. මේක හැදුවට පස්සේ පොඩක් ඔයිල් ගතියක් තියෙනවා. එතකොට ඒක කොණ්ඩෙට හොඳට අපි අර ෂැම්පු කරාට පස්සේ කොණ්ඩ හොඳට අල්ලලා ඇල්ලුවාම සමහර වෙලාවට ඔයාලා ඔයිල් ගතිය වැඩි වුණොත් එහෙම අර කොණ්ඩේ අර තෙල් ගෑ වගේ ඇල්ලන ගතියක් එනවා. එතකොට ඒක ගොඩක් පහසුයි. සාමාන්‍ය කොණ්ඩ සෙට් කරගන්න කටින් එහෙම ඇත්තටම අමාරුයි. එහෙම වුණාම මම හිතන්නේ මේ මාක්ස් එක ගොඩක්ම හොඳයි, ගොඩක්ම කර්ලි හෙයාර් එකට සහ බේබි හෙයාර් එකට. ස්ට්‍රේට් හෙයාර් එකක් තියෙන කට්ටිය නම් ඇත්තටම අර චුට්ටක් ඇලෙන ගතියක් වගේ චුට්ටක් තියෙන. ඒ කියන්නේ දැන් ඇලෙන ගතියක් නැහැ. ඒ වුණාට ඒක හරියට මික්ස් එක ආවේ නැත්නම් එහෙම තෙල් වැඩි වුණොත් එහෙම ඒක ඇලෙන්න බලනවා. ඔයාලට ඒක වැඩි වුණා කියලා තේරෙන්න කියන්නේ සාමාන්‍යයෙන් මම නම් මේක දාලා ඉවරලා එකපාරක් ෂැම්පු කරනවා. ඊට පස්සේ තමයි ඒක අයින් කරලා දාන්නේ. එතකොට අර වැඩි වුණත් වැඩි ටික යනවා, ඉතුරු ටික ඉතුරු වෙනවා. ඇත්තටම මේකෙන් ප්‍රතිඵල ගන්න ඔයාලා සතියකට උපරිම දෙපාරක් හරි එකපාරක් හරි ට්‍රයි කරන්න. එක දිගටම යූස් කරන්න. ඇත්තටම රිසල්ට් හොඳට තියෙනවා. මට තියෙන පෞද්ගලිකව මට රිසල්ට් තියෙනවා. හෙයා මාස් එකක් මම මෙච්චර කාලයකට හෙයා ක්‍රීම් කිසිම දෙයක් පර්චේස් කරලා නැහැ. ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට හෙයා මාක්ස් එකක් ගැන කියලා දෙන්නම්. ඒ කියන්නේ නාන්න කලින් අපි අප්ලයි කරන්නේ ආ මාක්ස් එක ගැන කියන්න. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. තාමත් මගේ චැනල් එක වල සබ්ස්ක්‍රයිබ් කරන්න තව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මගේ ඉන්ස්ටාග්‍රෑම් එක තාම ෆලෝ කරන්න තව ෆලෝ කරන්න. ඒක අප් කරගන්න මට හෙල්ප් කරන්න. ඒ වගේම ඉන්ස්ටාග්‍රෑම් සෝරි ඒ වගේම ෆේස්බුක් එක ෆලෝ කරන්න තව ෆලෝ කරන්න. TikTok එක ෆලෝ කරන්න තව ෆලෝ කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.